ඒ ගොණ්ඩේ මොනවද බං මේ ෆෝන් එකේ දාලා තියෙන්නේ? මේ දළදා වන්දනාව බලන්න ගිහින් කුණු දාලා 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 කියන මේ පෝස්ට් නම් මචං මේ ෂෙයා වෙලා තියෙනවා ගොඩක් FB එකේ. <laughs> ටික්කෝ මේ ආපන් ඔය ඔක්කොම දැන් ෂෙයා කරනවා කුණු දාලා කුණු දාලා කුණු දාලා කියලා මොකාටද බං ඔය බොරුව? ඈ මුන් දාලා මුන්ම දාලා ඇවිල්ලා ගෙදර ඇවිල්ලා පහුවදාට ෂෙයා කරනවා කුණු දාලා නුවර කියලා. යකෝ බලපන් එතකොට දාපු එකෙක් නෑනේ බං. මං දැක්ක මචං උඹලගේ කිරි අම්මත් ෂෙයා කරලා තියෙනවා. අඩෝ අපේ අම්මා බැන බැන හිටිය කිරි අම්මට. ඒ දන්නවද? ඒ යචන් අරන් ගියපු පැදුරු ටිකයි කොට්ටයි අරන් ආවේ නෑ. හැබැයි දන්සල් වලින් දුන්න කෑම ටිකක් නම් අරන් ආවා. ඔන්න බලපන් ඒකෙත් හැටි ටික්කෝ.